එකමත් එක කාලෙක අන්දරේ ජීවත් වුණේ ලස්සන ගමකයි. දවසක් අන්දරේ හිතුවා කරණවෑමියට පොඩි විහිළුවක් කරන්න. ඒකෙන් පස්සේ ඔහු සුචුවම කරණවෑමියාගේ ගෙදරට ගියා. ආ. මොකද අන්දරේ මේ පැත්තේ? අන්දරේ ලොකු මිනිහෙක් වගේ පුටුවේ ඉඳගෙන කිව්වා. බා මගේ රැවුල බාණ්ඩ. The barber applied the soap foam well to the face. ඒත් ඉන් පස්සේ ඔහු වෙනත් වැඩක් කරන්න පටන් ගත්තා. හුඟක් වෙලා ගියා. අන්දරේට දැන් කේන්තිය ගියා. Remember your cousin's first cut? Or when a monkey stole my clippers. ඉක්මනට ඇවිත් මගේ රැවුල බානවා. මම බලන් ඉන්නේ රැවුල වැවෙනකන් නේ. අන්දරේට කර කියා ගන්න දෙයක් නැතුව හිටියා. අවසානයේ ඔහු ලැජ්ජාවෙන්ම ගෙදර යන්න ගියා.